සුබ දවසක් යාළුවෝ කරනවා. මගේ නම සංගීත රංගනදී මම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට ගිටාර් දන්න සිංහල. ඉතින් අද දවසේ යාළුවන්ට මම කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ මේ finger picking පාඩම් මාලාවේ යන පාඩමක්. මම පහුගිය finger picking පාඩමේදී කියලා දුන්නේ මේ ඔයාලගේ මාපට ඇඟිල්ල හසුරන විදිය. මාපට ඇඟිල්ලෙන් කරන exercises ඒ වගේම ඒක යොදාගෙන අපි පොඩි මෙලඩි එකක් ප්ලේ කරා. එතකොට දැන් ඒක එක ටෙක්නික් එකක් finger picking වල ප්‍රධාන ටෙක්නික් එකක්. හරිද? ඔයාලගේ thumb එක හසුරන විදිය. ඉතින් ඒ වගේම තවත් ප්‍රධාන දෙයක් තමයි ඔයාලා මේ දැනගන්න ඕනේ මේ මාපට ඇඟිල්ල වගේම මේ අනිත් ඇඟිලි හසුරන විදිය. ඒ කියන්නේ අපි සාමාන්‍ය මෙලඩිස් ප්ලේ කරද්දී ගොඩක් දුරට අපි පාවිච්චි කරන්නේ මේ ඇඟිලි. හරිද? ඉතින් අද දවසේ මම ඔකට කියලා දෙනවා මේ ඇඟිලි භාවිතා කරලා කරන්න පුළුවන් එක්සර්සයිස් මොනවද? එතකොට එක්සර්සයිස් භාවිතා කරලා මම කලින් ඉන්ට්‍රෝ එකේදී ප්ලේ කරේ මේ මියුසික් එක කොහොමද ප්ලේ කරන්න කියලා දෙන්නම්. මොකද ඔයා මේ ඉගෙන ගත්තට ඒක ඇප්ලයි කරන්න පුරුදු වෙන්න ඕනේ, රයිට්? ඉතින් ඒ නිසා මම ඒක කියලා දෙන්නම් මේ පාඩම අන්තිමට කොහොමද ප්ලේ කරන්නේ කියලා මම ඒ කලින් ප්ලේ කරපු මියුසික් පාර්ට් එක. හරි, අපි එහෙනම් දැන් පාඩමට යමු. අද පාඩම තමයි IMA කියන ඇඟිලි තුන. ඒ ටික කොහොමද හසුරවන්නේ කියලා. එතකොට මම සාමාන්‍ය මෙහෙම හඳුන්වනම්කෝ. thumb එක දැන් ඔයාලා දන්නවනේ. ඒකට P කියලා කියනවා. P මේ ඇඟිල්ලට කියනවා අපි I කියලා, මේ ඇඟිල්ලට කියනවා M කියලා, මේකට කියනවා A කියලා. අපි සාමාන්‍යයෙන් melody phrases හරිද, melodies අනම්මනම් නැත්නම් කට්ටිය අහලා තිබ්බ ඇඟිලි වලින් කොහොමද මේ අර පිකින් ගන්න වගේ මෙලඩිස් ප්ලේ කරන්න කියලා. මෙන්න අද දවසේ පාඩම ඔකට හරියට කරන් පස්සේ ඒක ඔයාලට තේරෙයි. ඔයාලා ගන්න ඔයාලගේ ඉන්ඩෙක්ස් ෆින්ගර් එක නැත්නම් I කියන ඇඟිල්ලයි M කියන ඇඟිල්ලයි. හරිද? මේ දෙක දැන් අපි නිකන් ඇවිදිනවා කියලා වගේ හිතන්න. ඔයාලා කකුල් දෙක මොකද්ද ගන්න? පැන පැන යන්නේ නැහැ. එක කකුලෙන් හරිද? කකුල් දෙක දකුණ වම හරි වම දකුණ හරි වම ඔහොම තමයි යන්නේ. ඒ වගේම මේ ඇඟිලි දෙක ඔයාලා හිතන්න කකුල් දෙක. එක කකුලෙන් අපි ඇවිදින්නේ නැහැ වගේ මේ ඇඟිලි දෙක මේකෙන් ප්ලේ කරාන් පස්සේ ඊළඟට මේක. ඊට පස්සෙලා මේක. අපි අර ඕල්ටර්නේටිව් පිකින් වගේ තමයි. හරිද? ඔහොම. ඊට පස්සෙලා අපි මේ දෙක සම්බන්ධ කරලා මේ එක්සර්සයිස් එක කරන මුලින්ම ඊට පස්සෙලා M කියන ඇඟිල්ලයි A කියන ඇඟිල්ලයි. හරිද? එකම එක්සර්සයිස් එක නමුත් අර කොම්බිනේෂන් එක වෙනස් ඇඟිලි වල. හරිද? මොකද ඔයාලා එහෙම කරන්නේ මොකද ඔයාලට එදිනදා මේ ප්ලේ කරන් යද්දි සින්දු මේ ඇඟිලි දෙක තරන්නේ මේ ඇඟිලි දෙකත් භාවිත කරන්න වෙනවා. ඒ නිසා මේ එක්සර්සයිස් හැම එකටම කරලා තියෙද්දි ඔයාලට ලේසි වෙනවා සින්දුවක් කවදාද ප්‍රැක්ටිස් කරද්දි. ඊට පස්සෙලා තව කම්බිනේෂන් එකක් පුළුවන්. ඒක ඇත්තටම මේ පොප් සින්දුව නම් මනම් ගහද්දි එච්චරම අදාළත් නැහැ. ඒ නිසා ඒක මම මෙතනදී කියලා දෙන්නේ නැහැ. රයිට්. මුලින්ම කරන්න ඕන ඔයාලගේ මේ මාපට ඇඟිල්ල ඔය හරි 6 වෙනි ස්ට්‍රින්ග් එකෙන් කොහොම රිලැක්ස් තියා ගන්න. හරිද? ඊටස්ලා මේ අත නිකන් අර බෝලයක් තියන් ඉන්න ආකාරයට මෙන්න මේ විදිහට තියාගන්න. මොනවත් කරගන්න එපා. මේ හරිය නිකන් අඩ රවුමක් නේද? ආකයක් හැටියට ඔහොම තියාගන්න. ඊට පස්සෙලා රිලැක්ස් තියාගන්න. මේ අත ඔක්කොම මම කලින් කියලා දීලා තියෙන ඒවා ඔක්කොම කෙලින් තියෙන්නේ. අනික මේ গিitar එකට ළඟ තමයි අත තියෙන්නේ. ගොඩාක් කොහොම ඈත් කරගන්න. එහෙම තියෙනවා නම් මේ හරියෙන් ඇඩ්ජස්ට් කරගන්න ඕන. ඊට පස්සෙලා ඔහොම තියාගත්තන් පස්සේ මාපට ඇඟිල්ල ඔයාලා මුලින්ම පටන් ගන්න මේ I කියන ඇඟිල්ල. ඒ කියන්නේ ඉන්ඩෙක්ස් ෆින්ගර් එකෙන්. පළවෙනි ස්ට්‍රින්ග් එකෙන් පටන් ගන්න. ඊට පස්සේ I කියන ඇඟිල්ලෙන් ප්ලේ ගන්න ඕන. හරිද? ප්ලේ කරද්දි බලන්න ඔයාලගේ ඇඟිල්ල කොහොමද යන මූව්මන්ට් එක කියලා. ඒතර සාමාන්‍ය මේ ප්ලේ කරද්දි මේ ජොයින්ට් එකෙන් තමයි මේ ඇතුළට ගන්න ඇතුළ. හරිද? මෙන්න මේ විදිහට. හරිද? නිකන් ඒක නිකන් අර නිකන් ගෑවිලා යන වගේ එකක් තමයි වෙන්නේ. හරිද? නැත්තම් මෙහෙම තියලා අදින්න එපා මේ එළියට. ප්ලග් කරන එහෙම කඩන්න වගේ යන්න ඔහොම අදින්න එපා. ඒක කෙලින්ම රිලැක්ස් තියාගෙන මෙහෙම ඇඟිලි ටික ඔහොම. එතකොට මේ හරහට තමයි යන්නේ. එතකොට මෙහෙම කරපුවාම ඔයාලගේ මේ දිශාවට තමයි ඇඟිල්ල යන්නේ. නැත්නම් මෙහෙම උඩට නෙමෙයි. හරි. කොහොම බලන්න. මුලින්ම I කියන ඇඟිල්ල හොම ප්ලේ කරා. ඊට පස්සෙලා M කියන ඇඟිල්ල ප්ලේ කරා. ඊට පස්සෙලා ආයෙත් ඒ ඇඟිල්ල මේ යොදාගෙන මේ පළවෙනි ස්ට්‍රින්ග් විතරයි මේක කරන්නේ. හරිද? මේ ඇඟිලි දෙක මාරු කර කර ඔය විදිහට. නෑ ඇවිදිනවා වගේ මේ. හරිද? මුලින්ම I කියන ඇඟිල්ල යොදාගෙන ඉන්ඩෙක්ස් ෆින්ගර් යොදාගෙන හොම ප්ලේ කරාන් පස්සේ මේ ඇඟිල්ල රෙඩි වෙනවා ප්ලේ වෙන්න ඒ ස්ට්‍රින්ග් එක. එහෙම ප්ලේ කරනවත් එක්ක මේ ඇඟිල්ල රිලැක්ස් කරන්න. මේ පළවෙනි ඇඟිල්ල ඔය විදිහට. හරිද? කොහොම යද්දි මේ ඇඟිල්ල ආයෙත් දැන් රෙඩි වෙනවා ප්ලේ වෙන්න. හරිද? ඊට පස්සෙලා ආයෙත් මේක ප්ලේ කරද්දි අනිත් එක නිකන් කික් අර පයින් ගහන්නේ හැම වගේ. අන්න ඔය වගේ. හරි ඔන්න. හරිද? කොහොම හිමීට කරන්න. එකම ස්ට්‍රින්ග් එක කරන්න පළවෙනි ස්ට්‍රින්ග් එක. මාපට ඇඟිල්ල ඔහොම රිලැක්ස් තියාගන්න. මේ හරි ප්‍රෙස් කරගෙන තියාගන්න. ඔහොමම I am index middle ඔය විදිහට හිමීට යන්න. ඔයාලා වේගය මෙතන අදාළත් නැහැ. මෙතනදී වෙන්න ඕනේ මේ හරි ක්‍රමයට මේ ඇඟිලි දෙක ඔහොම යන්න ඕනේ ඇවිදිනවා වගේ. හරිද? ඊට පස්සේ පළවෙනි ස්ට්‍රින්ග් එක ඔයාලා පොඩ්ඩක් හොඳට මෙවනම් පස්සේ ඔයාලා යන්න දෙවෙනි ස්ට්‍රින්ග් එකට.
දෙවෙනි string එක අනිත් ඔක්කොම අත තියාගන්න දෙකමයි. ඊට පස්සේ දෙවෙනි string එකට ඒ විදිහටම කරන්න. I finger එක ඊට පස්සේ M finger එක. index middle index middle I M. මං කියවනේ හිමීට කරන්න. හරිද? ඉබ්බා වගේ කරන්න හිමීට. එතකොට වැඩේ කොට. හරිද? එතකොට මේ මෙහෙම ප්ලේ කරද්දී මේ අනිත් ඇඟිලි ටික කොහොම නවා ගන්න එපා. එහෙම කෙලින්ම රිලැක්ස් තියාගන්න. හරිද? කිසිම වෙනසක් වෙන්නේ අනිත් ඇඟිලි වලට. මේ ඇඟිලි විතරක් කොහොම ඇවිදිනවා. හරිද? ඊට පස්සෙලා ඒ ස්ට්‍රින්ග් එක පොඩ්ඩක් හොඳට පුළුවන් වුණාන් පස්සේ ඔයාලා යන්න තුන්වෙනි එකට. තුන්වෙනිට ගියාන් පස්සේ ඒකම කරන්න. හරිද? එතනදී වෙන්න ඕනේ ඔයාලා මේ ස්ට්‍රින්ග්ස්. මොකද දැන් මේ පළවෙනි ස්ට්‍රින්ග් එක ගත්තී මෙහි ස්ට්‍රින්ග්ස් මොනවත් නැහැ නේ. ඒකට ලේසි. ඊට පස්සේ මෙතනදී පොඩ්ඩක් අමාරු. මොකද දෙපැත්තේ ස්ට්‍රින්ග්ස් දෙකක් තියෙනවා. ඒතර ඔයා හයියෙන් ගත්තොත් ඊළඟ ස්ට්‍රින්ග්ස් වල වදින්න පුළුවන්. හරිද? ඒ නිසා මේ ස්ට්‍රින්ග්ස් වලට කරන්න ඕනේ මේක අනිවාර්යයි. හරිද? හරිනේ දැන් ඔතනට විතරක් කරගන්න එන්න. හරිද? මම ඊට පස්සේ කියන්නම් කොහොමද මේ සම්පූර්ණම එක්සර්සයිස් එක කරන්න කියලා. දැනට මේ පළවෙනි ස්ට්‍රින්ග් එක, දෙවෙනි ස්ට්‍රින්ග් එක, තුන්වෙනි ස්ට්‍රින්ග් එක ඔය විදිහට කොහොම ප්ලේ කරන්න. ඊට පස්සේ දෙවෙනි ස්ට්‍රින්ග් එකට ආයෙත් දාන්න. ඊට පස්සේ මෙහෙම. හරිද? ඊට පස්සේ ඔයාලා ඒ එක්සර්සයිස් එක කරන්න මේ ඇඟිලි දෙකට. ඒ කියන්නේ M කියන ඇඟිල්ල, A කියන ඇඟිල්ල. හරිද? M කියන ඇඟිල්ල ඊට පස්සේ A. හරිද? M. ඊට පස්සේ මේ ඇඟිල්ල ඔහේ නිකන් තියාගන්න. ඔහොම දික් කරන්න ඕනේ නැහැ. මෙහෙම ගන්න ඕනේ. රිලැක්ස් තියාගන්න. M A. මම හිතනවා පේනවා කියලා M A. M A middle ring ඔය විදිහට කරා දෙවෙනි ස්ට්‍රින්ග් එකට ගියා ඒකම කරන්න ඔය විදිහට මීට කරන්න ඊට පස්සෙලා ඒක කරන්න ආයෙත් තුන්වෙනි ස්ට්‍රින්ග් එකට හරිද ඔයාලා වෙලාව හොඳට ගන්න එක ස්ට්‍රින්ග් එකක් හොඳට පුළුවන් වුණාන් පස්සේ ඊළඟට යන්න මොකද නැත්තම් තේරුමක් නැහැ මොකද දැනගෙන තරම් මදි කරන්න පුළුවන් වෙන්න ඕනේ ප්‍රැක්ටිකලි හරි ඊට පස්සේ මෙන්න මෙහෙම දෙයක් කරන්න. හරිද? මේකෙදි ඔයාලා සාමාන්‍යයෙන් කවුන්ට් කරාට කමන්නේ මේකෙදි ඔයාලා මේ පළවෙනි ස්ට්‍රින්ග් ඉඳන් මේ විදිහට දෙවෙනි ස්ට්‍රින්ග් එක, තුන්වෙනි ස්ට්‍රින්ග් එක, 4, 5, 6 වෙනි ස්ට්‍රින්ග් එක වෙනකන් එනවා. මොකද අපි එන්නේ මං කලින් කියලා තියෙනවා මේ ස්ට්‍රින්ග්ස් අතරම ප්ලේ කරන්නේ තම්මේ කියලා. ඒ අපි කෝඩ්ස් නම්ම නම් ආපේජස් ප්ලේ කරද්දී. හරිද? ඒ නීති අදාළ වෙන්නේ එහෙම ඒ ආපේජස් අනම්මනම් ප්ලේ කරද්දී. නැත්නම් සමහර කරලා මෙලඩි ලයින් එක ප්ලේ කරොත් එමෙන්න මේ වගේ ඔය වගේ මෙලඩි ලයින් එක ප්ලේ කරොත් එහෙම ඔයාලා යූස් කරන්නේ මේක තම් එකෙන් ඔහම ඔහොම මේ තම් එකෙන් අපි සාමාන්‍ය ප්ලේ කරන්නේ නැහැ. හරිද? ඒ නිසා මේ ඇඟිලි අපි යොදා ගන්න ඕනේ. ඒ නිසා ඔයාලා දැනගන්න මේ ඇඟිලි මේ පළවෙනි ස්ට්‍රින්ග්ස් තුනට වගේම මෙහෙත් ඔයාලා හසුරවන්න. හරිද? හරි මේ එක්සර්සයිස් එක ගන්නේ 8 beats වලින්. 8 beats කියන්නේ quavers. ඒ කියන්නේ භාගයයි. හරිද? beat එකෙන් භාගය. මෙන්න මේ වගේ count කරන්න. 1 and 2 and 3 and 4 and ඊට පස්සේ ඊළඟ එකට 1 and 2 and 3 and 4 and ඊළඟට 1 and 2 and 3 and 4 and ඊට පස්සේ ඊළඟ string එකට 1 and 2 and 3 and 4 and ඔහොම උඩට උඩට එද්දි දැන් ඔයාලා ඔන්න thumb එක දැන් රිලැක්ස් තියාගන්න ඔහොම බෑ. හරිද? හින්ද හිමීට ඔහොම උඩට ගන්න. උඩ හරියට එද්දි. ඊටසලා high වෙන string එක. 2 and 3 and 4 and ඊටසයි යකට යන්න. පස්වෙනි string එකට යන්න 1 and 2 and 3 and 4 and ඊටස ඊළඟ string එකට 2 and 3 and 4 and ඊළඟ string කොහොම පල්ලයට යන්න පළවෙනි string එකට ආයෙත් ඒ විදිහට. 1 and 2 and 3 and 4 and 1 and 2 and 3 and 4 and හරිනේ මේක ටයිම් එකක් ඇතුලේ වෙන්න ඕනේ. ඒ නිසා මේකට එන්න කලින් මම කිව්වනේ අර වගේ එක ස්ට්‍රින්ග් එක හොඳට වෙලා ආරම් ප්‍රැක්ටිස් කරලා මේ එක්සර්සයිස් එකට නැත්තම් තේරුමක් නැහැ. ඊට පස්සේ ඔයාලා දන්නවා ඊළඟට කරන්න ඕනේ මේ ඇඟිලි දෙක වගේ මේ ඇඟිලි දෙකත් ඔයාලා පුරුදු වෙන්න ඕනේ. අන්න ඒ විදිහටම. හරිද? පළවෙනි ස්ට්‍රින්ග් එකෙන් පටන් ගෙන හයවෙනි ස්ට්‍රින්ග් එකට ගිහලා ආයෙත් පළවෙනි ස්ට්‍රින්ග් එකට එන්න. හරිද? ඒ විදිහට. කවුන්ට් කරන්න ඒ විදිහටම 1 and 2 and 3 and 4 and 1 and 2 and 3 and 4 and මේ වේගය වැඩි නම් ඔයාලට අඩු ගන්න පුළුවන්. මගේ වේගෙම ප්‍රැක්ටිස් කරන්න ඕනේ නැහැ. එහෙම නීතියක් නැහැ. මොන විදිහට ස්ලෝ ප්‍රැක්ටිස් ගන්න පුළුවන් ඕන ස්පීඩ් එක. ඔයාලට පාස ස්පීඩ් එකකට තමයි ප්‍රැක්ටිස් කරන්නේ. ඉස්සරහම පස්වෙනි එකකට ගියා. ඊට පස්සේලා හතරවෙනි ස්ට්‍රින්ග් එක ඔය විදිහට
ඔය විදිහට දිගටම පල්ලෙහාට යනවා. හරිද? ඉතින් ඕක තමයි එක්සර්සයිස් එක. හරිද? ඕක හොඳට කරාන් පස්සේ ඔයාලගේ මේ ඇඟිල්ල හොඳට ඔයාලට තේරෙන්නේ නිකන් පහසුවෙන් එහෙට මෙහෙට හසුරවන්න පුළුවන්. හරිද? එතකොට ගොඩක් ලේසි වෙනවා ඔයාලා මේ සින්දු ප්ලේ කරන තත්ත්වයට ආපුවම. ඉතින් තව එක්සර්සයිස් එකක් මේත් එක්ක මට දෙන්න පුළුවන්. මෙන්න මේ ස්ට්‍රින්ග් එකක් ස්කිප් කළා මෙන්න මේ විදිහට. පළවෙනි ස්ට්‍රින්ග් එක ප්ලේ කරන්න මේ ඇඟිලි දෙකෙන් ප්ලේ ගන්න. හැබැයි මේ කරන හැම එකක්ම ඔයාලා මේ ඇඟිලි දෙකටත් කරන්න. මොකද මේ ඇඟිලි දෙක විතරක් ප්ලේ ගන්න පුළුවන් වෙලාව මදි. මේ ඇඟිලි දෙකත් ඔයාලා යූස් කරන්න පුරුදු වෙන්න ඕනේ. හරිද? මෙන්න මේ විදිහට පළවෙනි ස්ට්‍රින්ග් එක ප්ලේ ගන්න 1 and 2 and 3 and 4 and ඊට පස්සේ ස්ට්‍රින්ග් එකක් අතහැරලා ඊළඟ ස්ට්‍රින්ග් එකට යන්න. ඊට පස්සේ යන්න දෙවෙනි ස්ට්‍රින්ග් එකට මේ පාර. ඊට පස්සේ යන්න ස්ට්‍රින්ග් එකක් අතහැරලා ඊට පස්සේ යන්න ඊළඟ තියෙන ස්ට්‍රින්ග් එකට. ස්ට්‍රින්ග් එකක් අතහැරියා. ඊට පස්සේ මේ ඊළඟට ගියා. ස්ට්‍රින්ග් එක අතහැරම හයින ස්ට්‍රින්ග් එකට යනවා. right? ඊට පස්සේ ඒක අනිත් පැත්තට කරන්න පුළුවන්. ඊළඟට ගියා උඩට. ස්ට්‍රින්ග් එක අතහැරියා. පළාට ගියා. ඊළඟ උඩට ගියා. ඒ කරපු එකම අනිත් පැත්තට කරන්න තියෙනවා. ඉතින් ඕක ඔයාලා කැමති නම් කරන්න. මේකද මේ හැම දෙයක්ම ඔයාලට උපකාරී නම්. ඒ කියන්නේ ස්ට්‍රින්ග් එකක් ස්කිප් කර කර ප්ලේ කරද්දි මොකද ඒ වගේ අවස්ථා එනවා සින්දුවට. හරිද? එතකොට මේ එක්සර්සයිස් කරලා තියෙනවා නම් ඔයාලට ලේසි වෙනවා. ඉතින් මේ එක්සර්සයිස් කියන එක බලාපොරොත්තු වෙන්නේ අපි එක්සර්සයිස් කියන දේවල් වලින් මේ එක්සර්සයිස් එක perform කරන්න නෙවෙයි. හරිද? ඒ එක්සර්සයිස් එක උපකාරී කරගන්න ඔයාලගේ මේ එදිනදා මේ සින්දු ප්ලේ කරද්දි. මම හිතනවා තේරෙන්නේ නැති කියලා. හරි අපි එහෙනම් දැන් ඉගෙන ගමු අර මම කලින් ප්ලේ කරපු මියුසික් එක කොහොමද ප්ලේ කරන්න කියලා මේ ටෙක්නික්ස් යොදලා. හරි අපි මේ මියුසික් එක ප්ලේ කරන්න කලින් කරපු පාඩමත් ඇත්තටම උපකාරී වෙනවා. මොකද මේ තම් එකත් ඔයාලා යොදා ගන්න. මුලින්ම කරන්න ඕනේ තම් එකයි ඉන්ඩෙක්ස් ෆින්ගර් එකයි. මේක යනවා නිකන් ඇවිදිනවා වගේ. ඕක වෙනස් වෙන්නේ නැහැ. හරි මුලින්ම ප්ලේ කරන්න ඔයාලා 12 වෙනි ෆ්‍රෙට් එක පළවෙනි ස්ට්‍රින්ග් එකේ ඕන ඇඟිල්ලක් යූස් කරන්න. ඊට පස්සෙලා තම් එකෙන් ප්ලේ කරන්න 6 වෙනි ස්ට්‍රින්ග් ඕපන් මෙන්න මේ විදිහට. ඔය විදිහට ප්ලේ කරලා ඊට පස්සෙලා ප්ලේ කරන්න ඕපන් පළවෙනි ස්ට්‍රින්ග් එක තුන් පාරක්. ඊට පස්සේ මේකේ පළවෙනි ස්ට්‍රින්ග් එකේ 7 වෙනි ෆ්‍රෙට් එක ප්ලේ කරන්න එකපාරක්. ඊට පස්සෙලා ඕපන් පළවෙනි ස්ට්‍රින්ග් එක ආයෙත් ප්ලේ කරන්න තුන් පාරක්. ඊට පස්සෙලා යන්න 8 වෙනි ෆ්‍රෙට් එකට ප්ලේ කරන්න අර විදිහටම මුලින්ම එකපාරක් ප්ලේ කරලා ඊට පස්සෙලා ඕපන් ප්ලේ කරන්න තුන් පාරක්. ඊට පස්සෙලා යන්න 5 වෙනි ෆ්‍රෙට් එකට ප්ලේ කරන්න අර විදිහටම. හරිද? ඊට පස්සේ යන්න 7 වෙනි ෆ්‍රෙට් එකට ප්ලේ කරන්න අර රිද්ම් එකටම. ඊට පස්සේ යන්න 3 වෙනි ෆ්‍රෙට් එකට ප්ලේ කරන්න රිද්ම් එකම. ඊට පස්සේ යන්න 5 වෙනි ෆ්‍රෙට් එකට ප්ලේ කරන්න එකපාරක්. ඊට පස්සේ ඕපන් එකපාරක් ප්ලේ කරන්න. ඊට පස්සේ දෙවෙනි ෆ්‍රෙට් එක ප්ලේ කරන්න. ඊට පස්සේ තුන්වෙනි ෆ්‍රෙට් එක ප්ලේ කරන්න. ඊට පස්සේ ප්ලේ කරන්න ඕපන් තුන් පාරක්. හරි මම මුලින්ම ප්ලේ කරලා පෙන්නන්න. වෙන්න ඕනේ මේ කියලා දෙන හැම එකම මුලින්ම I කියන ඇඟිල්ලේ පටන් ගත්තොත් ඊළඟට M. ඔය විදිහට තමයි යන්න ඕනේ. එච්චරයි වෙන්න ඕනේ. දැන් මම කර කියලා දුන්න ෆ්‍රෙට්ස් වල ඒ විදිහෙන් ප්ලේ කරන්න. හරිනේ එතනට නිකන්. ඊට පස්සේ ආයෙත් ඒක රිපීට් කරන්න තියෙන්නේ. හරිනේ. ඊට පස්සේ මම පොඩි කෝඩ්ස් දෙකක් යොදා ගන්න. මෙන්න මේ විදිහට මුලින්ම C කෝඩ් එක ගාලා ප්ලේ කරන්න දන්නවනේ. හරිද? මේක මොකද C කෝඩ් එක සම්පූර්ණ ප්ලේ කරන්න තියෙනවා. තුන්වෙනි ඇඟිල්ල තියාගන්න මේ C නෝට් එක කියන්නේ තුන්වෙනි ෆ්‍රෙට් එකේ පස්වෙනි ස්ට්‍රින්ග් එකේ. ඊට පස්සේලා පළවෙනි ඇඟිල්ල තියාගන්න දෙවෙනි ස්ට්‍රින්ග් එකේ මේ C නෝට් එකමයි පළවෙනි ෆ්‍රෙට් එකේ. රයිට් මුලින්ම තම් එකෙන් ඔයාලා බේස් නෝට් එක ප්ලේ කරලා මෙන්න මේ ස්ට්‍රින්ග්ස් දෙක කියන්නේ දෙවෙනි ස්ට්‍රින්ග් එකයි පළවෙනි ස්ට්‍රින්ග් එකයි මෙන්න මේ ඇඟිලි දෙකෙන්. හරිද? මේ අපි කරේ මොකද්ද? ඕල්ටර්නේට් කරගෙන කරේ. හරිද? මාරු කර කර ඒ නිසා දෙවෙනි ස්ට්‍රින්ග් එකයි පළවෙනි ස්ට්‍රින්ග් එකයි මෙන්න මේ විදිහට හතර පාරක් ප්ලේ කරන්න මේ තම් එකෙන් පළවෙනි පාර විතර ප්ලේ කරන්න. හරිද? මෙන්න මේ විදිහට බලා ගන්න හොඳට. හරිනේ? 1 2
ඊට පස්සෙලා ඒ රිද්ම් එකෙන්ම කරන්න ඔයාලා මෙන්න මේ D කෝඩ් එකට D කෝඩ් එක සම්පූර්ණයෙන් ප්ලේ කරන්න නැති හින්දා මෙන්න මේ විදිහට ප්ලේ කරන්න පුළුවන්. දෙවෙනි ඇඟිල්ල තියන්න දෙවෙනි ෆ්‍රෙට් එකේ පළවෙනි ස්ට්‍රින්ග් එකේ, තුන්වෙනි ඇඟිල්ල තියන්න තුන්වෙනි ෆ්‍රෙට් එකේ දෙවෙනි ස්ට්‍රින්ග් එකේ. ඊට පස්සේ හතරවෙනි ස්ට්‍රින්ග් එක ප්ලේ කරන්න ඔයාලගේ මාපට ඇඟිල්ලෙන්. ඊට පස්සෙලා අර ටික ඒ විදිහටම කරන්න. ඒ ස්ට්‍රින්ග්ස් වලම. මෙන්න මේ විදිහට 1 2 3 4 ඊට පස්සේ ප්ලේ කරන්න තම් එකයි මේ ඉන්ඩෙක්ස් ෆින්ගර් යොදාගෙන මේ ඕපන් මේ පළවෙනි ස්ට්‍රින්ග් එක මෙන්න මේ විදිහට හතර පාරක් ඕපන් පළවෙනි ස්ට්‍රින්ග් එක ප්ලේ කරන්න IM කියන එක යොදාගෙන. හරිද? බේස් නෝට් එක ප්ලේ කරන්න එකපාරක් මේ පළවෙනි බීට් එක විතරක් ප්ලේ කරන්න නේද? ඊට පස්සේ ප්ලේ කරන්න හත්වෙනි ෆ්‍රෙට් එක හතර පාරක් බේස් එක රින් වෙන්න දෙන්න. ඒක මේ මියුට් කරගන්න එපා. හරිද? ඊට පස්සෙලා ප්ලේ කරන්න 12 වෙනි ෆ්‍රෙට් එක එකපාරක් 6 වෙනි ස්ට්‍රින්ග් එකත් එක්ක මෙන්න මේ විදිහට. හරිනේ? මම සම්පූර්ණයෙන් හිමීට එකපාරක් ප්ලේ කරලා පෙන්නන්නම් මෙන්න මේ විදිහට. හොඳයි මම හිතනවා නම් වැඩේ තේරෙන්නේ නැති කියලා. ඉතින් මම ස්තුති කරන්න කැමතියි මේත් එක්කම මම මේ ප්ලේ කරපු මේක ඇත්තටම ඉගෙන ගත්තේ මේ මාකෝ කියලා මේ YouTuber කෙනෙක්. නමුත් මේ ඔහුගේ තියෙනවා මේ ගිටාර් කෝසස් ඒ කියන්නේ ඇඩ්වාන්ස් කට්ටියට එහෙම තියෙනවා. මොකද අපි ගුරුවරුන්ට අපි මේ ගිටාර් ප්ලේ කරාට මේවා ඉගෙන ගන්න එක කවදාවත් අපි නතර කරන්නේ නැහැ මරණකම්. හරිද? ඕක තමයි ඉතින් සිද්ධාන්තයේ ඉතින් මේ මියුසිෂියන් කෙනෙක් වුණාන් පස්සේ නැත්නම් ගුරුවරයෙක් වුණාන් පස්සේ දිගින් දිගටම ඉගෙන ගන්න එක කරන්නේ. ඉතින් මාත් ඉතින් මෙහෙම හිටියට හැම වෙලේම දෙයක් ඉගෙන ගන්න තමයි බලන්නේ. ඉතින් මම මේ මාකෝ කියන ක්ලාසිකල් ගිටාර්ස් කියන මම මොකද එන ආසයි මේ එයාගේ ස්ටයිල් එකට මේ ප්ලේ කරන්න. ඉතින් මම සල්ලි දීලා ගත්ත කෝසස් දෙකක්. ඉතින් ඒකෙන් ගත්ත එකක් තමයි මේ මුලින්ම මේ මියුසික් එක. හරිද? නමුත් මේ ටෙක්නික්ස් එහෙම ඉතින් මම ඉතින් හැමදාම කියලා දෙන එක තමයි මම කියලා දුන්නේ. නමුත් ඒක යූස් කරන්න මම හිතුවා ඔය කට්ටියටත් මේක කියලා දුන්නා හොඳයි කියලා මේ ඒක යූස් කරන මේ මියුසික් එක. හරිද? හරි. එහෙනම් මම හිතනවා පැහැදිලි ඇති කියලා මේ අද ලෙසන් එක ඉතාමත් වැදගත්. දැන් ඔයාලා දන්නවා මේ මාපට ඇඟිලි හසුරවන්න දන්නවා, මේ ඇඟිලි හසුරවන්න දන්නවා. හරිද? ඒත් එක්කම ඔයාලා කෝඩ්ස් ප්ලේ කරද්දී මෙන්න මේ විදිහට ආපේජස් කියන අපි මේ ප්ලේ කරද්දී ඒවත් මම කියලා දීලා දෙන්නේ කලින් හොඳට. ඒ නිසා ගොඩක් දුරට දැන් ඔයාලගේ මේ දකුණු අත සම්බන්ධයෙන් සාමාන්‍ය මට්ටමට ඇවිල්ලා තියෙන්න ඕනේ. මේ ඔක්කොම කරාන් පස්සේ මේ හොඳටම ඇති මේ රයිට් හෑන්ඩ් එකේ ටෙක්නික් එක ඔයාලට මේ සින්දු ප්ලේ කරන්න. හරිද? ඉතින් මේ කෝඩ්ස් අනම්මනම් ඒ ටික මේ අතෙන් වෙන දේවල් ඉතින් සාමාන්‍ය දේවල් ඒවා කරලා තියාගන්න ඕනේ. මම කියන්නේ මේ දකුණු අත. හරිද? දකුණු සම්බන්ධයෙන්. ඒ හින්දා ගොඩක් උපකාරී මේ එක්සර්සයිස් කිහිපය. ඒ නිසා හොඳට ප්‍රැක්ටිස් කරන්න. මට ප්‍රශ්න තියෙනවා නම් ඔයාලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න දාන්න. bell සලකුණ click කරලා තියාගන්න. like කරන්න පුළුවන් වීඩියෝ එක හොඳ නම් share කරන්න පුළුවන් යාළුවන්ට බලන්න. හරි එහෙනම් මේ වගේ තවත් lesson එකකින් අපි හම්බෙමු. එතකන් හැමෝටම ජය වේවා.